Hello friends, IELTS with Gayan. එක මාර ලේසි, එක පට්ටම ලේසි කියලා නෑ, පට්ට ලේසි. හෙනම easy, මාරම ලේසි කියලා අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ. ඒක ලස්සන ඉඩියම් එකක් තියෙනවා. ඔයාලට IELTS වලට ඕන වෙයි. සමහර දන්නවත් ඇති, දන්නේ නැති අයත් ඇති. මම මේ කියලා දෙන්න දන්නේ නැති අයට. එතකොට අපි කොහොමද මේ ඉංග්‍රීසි වලින් කියන එකට තියෙන එකට පාවිච්චි කරන ඉඩියම් එක තමයි a piece of cake. A piece of cake. A piece of cake. A piece of cake means something very easy, something really easy. That means it is as easy as eating a piece of cake. ඒ කියන්නේ හරියට නිකන් කේක් කෑල්ලක් කනවා වගේ මාර ලේසි. කේක් කෑල්ලක් කන එක අමාරු නෑනේ. ඕන කෙනෙක් කේක් කෑල්ලක් කන්න පට්ටම ලේසි. එහෙනම් හරියට නිකන් කේක් කනවා වගේ ලේසි එක. අපි සාමාන්‍ය piece of cake. piece of cake කියන්නේ කේක් කෑල්ලට නේ. piece of cheese කෑල්ල. piece of cake කේක් කෑල්ල. මෙතන කියන්නේ මෙතන a piece of cake කියන්නේ something really easy. මාරම ලේසි කියන එක. අපි examples කීපයක් බලමු. දැන් අහනවා මෙහෙම. How was the exam? The ළමයි exam එක ලියනවා. අම්මා අහනවා. How was the exam? Exam එක කොහමද? It was a piece of cake. It was a piece of cake. The exam was very easy. That means the exam was very easy. පට්ටම ලේසි exam. This is a piece of cake. This is a piece of cake. කියන්නේ මේක කේක් කෑල්ලක් නෙමෙයි. මේක මාරම ලේසි. මේ දේ මොකක් හරි වැඩක් අපි කියනවා. මේ වැඩේ මාරම ලේසි. This is a piece of cake. අපි verb එක ගත්තොත් මේ ඉස්සරහට දැම්මොත් ඒක ing එකතු වෙනවා. learn කියන එක learning. ඉතන ගත්තේ learning English. අපි learn English කියන්නේ learning English කියන්නේ ඉංග්‍රීසි ඉගෙනීම. හරි ඉංග්‍රීසි ඉගෙන ගන්නව නෙමෙයි. ඉංග්‍රීසි ඉගෙනීම. ඉංග්‍රීසි ඉගෙන ගන්නවා කියන්නේ මාරම ලේසි වැඩක්. learning English is a piece of cake. learning English කියන්නේ ඉතල singular කෙනෙක් නම් is දාන්න ඕනේ. learning English is a piece of cake. ඉංග්‍රීසි ඉගෙන ගන්න එක මාරම ලේසි. speak English නෙමෙයි speaking English. ඉංග්‍රීසි කතා කිරීම ඉංග්‍රීසි කතාව. Speaking English is a piece of cake. ඉංග්‍රීසි කතා කිරීම මාරම ලේසි. Speaking English is a piece of cake. මාළු අමාරු වැඩක් නෙමෙයි. Making a YouTube video. YouTube video එකක් කරන එක දැන් මම මේ කරන්නේ මාරම ලේසි. හරි. YouTube video එකක් හදන එක YouTube video එකක් කරන එක මාරම ලේසි. Making a YouTube video is a piece of cake. හරි. Making a YouTube video is a piece of cake. Or you can say doing a YouTube video is a piece of cake. Or creating a YouTube video is a piece of cake. ඕන එකක් කියන්න පුළුවන්. verb එකට ing එකතු වෙනවා. හරි. This sum අපි sum කියන්නේ ගාන. ගණිත ගැටලුව ගණන් හදන්නේ. ගානට කියන්නේ sum. නම් මේ ගාන මාරම ලේසි. This sum is a piece of cake. මේ ගාන මාරම ලේසි. This sum is a piece of cake. එහෙනම් piece of cake කියලා කියන්නේ something very easy. IELTS කරන අයට අනිවාර්යයෙන්ම ඕන වෙනවා. written exam එකේදී speaking test එකේදී පාවිච්චි කරන්න. මොකද speaking test එකේදී විශේෂයෙන්ම idioms දාලා කතා කරන්න ඕනේ. ඒ නිසා මේ වගේ දේවල් අනිවාර්යෙන් පාවිච්චි කරන්න බෑඩ් ස්කෝර් එක වැඩියෙන් ගන්න පුළුවන්. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. Take care. Goodbye.